different from කියන වචන දෙකකින් අදහස දෙන්නේ යම් දෙයක් තව දෙයකින් වෙනස් කියන එක. දැන් සමහර වෙලාවට අපි කියනවානේ ඔයා මගින් වෙනස්. ශ්‍රී ලංකාව වෙනත් රටවල් වලින් වෙනස්. මේ සිරිත් විරිත් අපේ සිරිත් විරිත් වලින් වෙනස්. එහෙම නැත්නම් අපේ සිරිත් විරිත් මේ සිරිත් වලින් වෙනස්. එතකොට ඔය වෙනස් කියන අදහස යම් දෙයකින් යම් දෙයක් වෙනස් කියන අදහස පිළිබඳව තමයි ඔයා මේ වීඩියෝ එකෙන් ඉගෙන ගන්න යන්නේ. ඉතින් මේ පිළිබඳව මම ඔයාට මෙතන වාක්‍ය 12ක් දීලා තියෙනවා. ඉතින් මේවත් එක්ක ඔයා හොඳ අවබෝධයක් ලබා ගන්න ඊට පස්සේ ඔයාගේ ඔයාම අලුතින් වාක්‍ය හදලා ඒක හොඳින් පුහුණු වෙන්න. එතකොට ඔයාට හොඳ අවබෝධයක් මේ ගැන ලැබෙයි. right. පළවෙනි example එක තමයි තියෙන්නේ you are different from us. You are different from us. ඔයා අපෙන් වෙනස්. ඉතින් අපි හිතමුකෝ ඔයාගේ යම් හිතවතෙක් ඉන්නවා. එයා කරන්නේ සාමාන්‍යයෙන් ඔයාලා කරන විදිහේ වැඩට ඊට වඩා වෙනස් වැඩ. ඕකේ? එතකොට ඔයා කියනවා මේ ඔයා අපෙන් වෙනස් නේ. ඔයා අපෙන් වෙනස්. You are different from us. ඕකේ? පැහැදිලිද idea එක? ඔයාලට මෙතන තියෙන ideas වාක්‍ය පැහැදිලිව පේන්නේ නැත්නම් මම යටිනුත් මේකේ subtitle දානවා. ඉතින් ඒක හොඳට තේරුම් අරගෙන ඔයා මේ වීඩියෝ එක පුහුණු වීම කරන්න. එතකොට ඔයා අපෙන් වෙනස් නම් you are different from us. You are different. Next one, this computer is different from my computer. ඔයා කම්පියුටර් එකක් ගන්නවා. ඉතින් මේ කම්පියුටර් එක ඔයාගේ යාළුවෙක් ගාව තියෙන තව කම්පියුටර් එකක් එක්ක බලද්දී ඒකේ වෙනස්. ඕකේ? සමහර එකේ ස්පීඩ් එක එහෙම නැත්නම් ඒකේ තව තියෙන දේවල් ඒ දේවල් වෙනස්. කැමරා එකේ ක්වොලිටි එක ඔය දේවල් වෙනස්. ඔයාගේ කම්පියුටර් එක ඔයාගේ යාළුවාගේ කම්පියුටර් එකත් එක්ක සංසන්දනය කරලා බලද්දී එතකොට ඔයාලට කියන්න පුළුවන් මේ කම්පියුටරේ මගේ කම්පියුටර් එකේ වෙනස් නේ. This computer is different from my computer. This computer is different from my computer. එතකම number 3 තියෙනවා that machine is different from that machine. අර machine එක එකට වඩා වෙනස්. Okay, machine දෙකක් ටිකක් දුර තියෙනවා. එතකොට මේ machine දෙකෙන් එක machine එකක් පෙන්නලා කියනවා අර machine එක ඊට පස්සේ අනිත් machine එක පෙන්නලා කියනවා අර machine එකට වඩා වෙනස්. That machine is different from that machine. Okay, that machine is different from that machine. එහෙම නැත්නම් ඔයාලට කියන්න පුළුවන් මේ machine එක අර machine එකට වඩා වෙනස්. එතකොට ඔයා ළඟ තියෙන machine එකක් ගැන කතා කරන්නේ. එතකොට ඔයාලට this පාවිච්චි කරන්න පුළුවන් that වෙනුවට. Okay, එතන that වෙනුවට ඔයාලට this භාවිතා කරන්න පුළුවන්. එතකොට ඔයාලට කියන්න පුළුවන් this machine is different from that machine. Okay, right. හොඳ අවබෝධයකින් බලන්න මේ දේවල් ඉතාමත් වැදගත් වෙයි ඔයාලට. Okay, right. Next, Sri Lanka is different from other countries. ශ්‍රී ලංකාව අනිත් රටවල් වලින් වෙනස්. ඇත්තටම වෙනස් නේ. ලංකාවේ පිහිටීම බලපුවාම එහෙම වෙනස්. ඒතකොට ලංකාවේ මිනිස්සුන්ගේ හැමේ වර්ණයන් වෙනස්. එතකොට එයාලා කතා බහ කරන භාෂාවන් වෙනස්. එහෙම නේද? එතකොට එයාලා ගන්න ආහාර වර්ග වෙනස්. ඕකේ? එතකොට ලංකාවේ තියෙන මේ සමාජය ඇතුලේ භාෂාවන් කතා කරන ප්‍රදේශවල භාෂාවන් වල විවිධත්වයන් තියෙනවා. එතකොට ඒවත් එක්ක තව රටවල් වල දේවල් වෙනස්. Then you can say Sri Lanka is different from other countries. Sri Lanka වෙනත් රටවල් වලින් වෙනස්. Sri Lanka is different from other countries. Sri Lanka අනිත් රටවල් වලින් වෙනස්. Next one. His ideas are different from our ideas. His ideas. එයාගේ අදහස්. His ideas ඔහුගේ අදහස් are different from our ideas. ඔහුගේ අදහස් අපේ අදහස් වලින් වෙනස්. සමහරට ඔයාලා ටීම් එකක් විදිහට වැඩක් කරන්න යනවා. එතකොට මේ ටීම් එකේ ඉන්න තව කෙනෙක් ඉන්නවා. එයාගේ අදහස් ඔයාලගේ ටීම් එකේ අනිත් හැමෝටම වඩා වෙනස්.
ඒක ඔයාලගේ ටීම් එකට වාසිදායක වෙන්නත් පුළුවන් අවාසිදායක වෙන්නත් පුළුවන්. එතකොට ඔයාලට කියන්න පුළුවන් his ideas are different from our ideas. His ideas are different from our ideas. ඔහුගේ අදහස් අපේ අදහස් වලට වඩා වෙනස්. We are different from them. We are different from them. අපි සාමාන්‍යයෙන් කතා බහ කර කර ඉදි කියනවානේ අපි එයාලගෙන් වෙනස් නේ. ඕකේ අපි එයාලගෙන් වෙනස්. ඉතින් ඇත්තටම එහෙම නේද? අපි හැමෝම එකිනෙකාට වෙනස්. ඒතකොට අපි එයාලගෙන් වෙනස්. We are different from them. We are different from them. අපි ඔවුන්ගෙන් වෙනස්. Next one. I am different from my friends. මම මගේ යාළුවන්ගෙන් වෙනස්. මම හැසිරෙන විදිය, මම කන බොන විදිය, මම එතකොට අධ්‍යාපනය ලබන විදිය, මම තව කෙනෙක් එක්ක කතා කරන විදිය, කොණ්ඩේ කපන විදිය, නේද? ඇවිදින විදිය, ඒ හැමදේම වෙනස්. එතකොට ඔයාලට කියන්න පුළුවන් I am different from my friends. I am different from my friends. මම මගේ යාළුවන්ගෙන් වෙනස්. Okay? Right. දැන් මේ අදහස නිතර අපි සිංහලෙන් කතා කරනවානේ. එතකොට දැන් ඔන්න ඔයාලට ඒක ඉංග්‍රීසි වලින් කතා කරන්න පුළුවන් විදිහේ කොටසක් තමයි මම මේ උගන්වන්නේ. එතකොට මේවා හරි සරලව ඉගෙන ගන්න. ගොඩාක් බරපතල කරගන්න යන්න එපා මේවා. ගැටලුවක් આવොත් මට කෝල් එකක් දීලා ඔයාගේ ගැටලුව නිරාකරණය කරගන්න. right? okay, next one. අපිට ප්‍රශ්නයක් අහන්නත් පුළුවන් කෙනෙක්ගෙන්. why are you different from us? එතකොට why are you? okay, why are you different from us? ඇයි ඔයා අපෙන් වෙනස්? අපිට කෙනෙක්ගෙන් ප්‍රශ්නයක් අහන්න පුළුවන්. why are you different from us? ඇයි ඔයා අපෙන් වෙනස්? වෙනස් වෙන්නේ ඇයි? එතකොට මෙතන from us නේ තියෙන්නේ. අපිට ඕන මේක වෙනස් කරන්නත් පුළුවන්. ඇයි ඔයා මගෙන් වෙනස්? why are you different from me? So that's the nature. ඒ තමයි ඉතින් ස්වභාවය. අපි එකිනෙකා හැමෝටම වෙනස්. ඒත් අපිට එහෙම දුක හිතන වෙලාවට එහෙම අපි අහනවානේ ඇයි ඔයා මගෙන් වෙනස්? why are you different from me? ඇයි ඔයා අපෙන් වෙනස්? why are you different from us? right? okay. ඊළඟට තියෙන ප්‍රශ්නයක් 9 වෙනි sentence එක. how is she different from you? ඇය කොහොමද ඔබෙන් වෙනස් වෙන්නේ? ඔබේ හැසිරීම, ඔබේ ගති ලක්ෂණ, එතකොට ඔබේ රූප ස්වභාවය ඒවත් එක්ක ඇය කොහොමද වෙනස් වෙන්නේ? how is she different from you? how is she different from you? ඇය කොහොමද ඔබෙන් වෙනස් වෙන්නේ? next one. your medicine is different from this. ඔබේ බෙහෙත් එක මේ බෙහෙත් එකට වඩා වෙනස්. මේ බෙහෙත් එකෙන් වෙනස්. සමහරට ඔයා පහුගිය මාසවල මොන හරි අසනීපයකට ගත්ත බෙහෙත් එක මේ මාසේ වා දීපු බෙහෙත් එකත් එක්ක බලමුවම වෙනස්. okay, එතකොට ඔයාලට කියන්න පුළුවන් your medicine is different from this. ඔයාගේ medicine එක මේකෙන් වෙනස්. okay, your medicine is different from this. next one. our customs. අපේ සිරිත් විරිත්. our customs are different from their customs. our customs are different from their customs. our customs are different from their customs. අපේ සිරිත් විරිත් එයාලගේ සිරිත් විරිත් වලින් වෙනස්. right, next one. she is a different girl. ඇය වෙනස් කෙල්ලෙක් from her siblings. siblings කියන්නේ සහෝදර සහෝදරයන්ට, brothers and sisters. අනේ ඒකට brothers and sisters කියන එකට තනි වචනයක් තමයි siblings ලා කියන්නේ සහෝදර සහෝදරියෝ. එතකොට කියන්න පුළුවන් she is a different girl. ඇය වෙනස් කෙල්ලෙක්, වෙනස් ගැහැණු ළමෙක් from her siblings. ඇයගේ සහෝදර සහෝදරියන්ගෙන්. right. ඉතින් මම හිතනවා මේ different from කියන වචන දෙකත් එක්ක මම ඔයාලට වාක්‍ය 12ක් මෙතනදී කියලා දුන්නා. මේ වාක්‍ය 12 හොඳින් ප්‍රැක්ටිස් කරන්න. ඊට අමතරව ඔයත් අලුත් වාක්‍ය හදලා ඒ දේවලුත් පුහුණුවීම් කරන්න. එතකොට ඔයාලට හොඳ පුහුණුවක් ලැබෙයි. right. අපි තව වීඩියෝ එකක් එක හම්බෙමු. so goodbye.